අපි ඉස්සෙල්ම ඩෝ එක හදාගමු. 300 of flour gram, sugar 7 gram, salt 7 gram, butter 8 gram. ඉස්සෙල්ම වතුර පොඩ්ඩක් දාගෙන අපි මේක අනාගමු. මෙන්න මේ ගානටවත් ඩෝ එක එන්න ඕන. ඊට පස්සේ අපි කරමු රෝල් කරමු. ඔයක පොඩක් රසය නම් අපි පොඩක් ෆ්‍රිජ් එකට දාගන්න ඕනේ මේ ඩෝ පොඩක් කූල් වෙන්න. නැත්තම් පේස්ට්‍රි බටර් එක දාපු ගමන් මේක දිය වෙනවා. මෙන්න මේ ගාන තුනී කරගන්න. පප්පේෂි මාගරේට් ග්‍රෑම් 180යි. මේක පොඩ්ඩක් තුනී කරගන්න ඕනේ පේස්ට්‍රි බටර් එක. බටර් එක ඩෝ එකට දාන්න. ඊට පස්සේ මේක නමා ගන්නවා. හතර පැත්තේ. ඊට පස්සේ මෙන්න මේක අපි ටික ටික රෝල් කරගෙන බටර් එක ඩෝ එකේ හැමතැනටම ස්ප්‍රෙඩ් කරගන්න. ඊට පස්සේ මේක මෙන්න මෙහෙම නමා ගන්න. මේ ඩෝ එක චුට්ට රත් වෙලා වගේ තියෙනවා. පොඩ්ඩක් ෆ්‍රිජ් එකට දාලා විනාඩි 15ක් විතර ඊට ආය අපි මේක රෝල් කරමු. ආයෙත් අපි මේක දිග අරගන්න ඕන. ඊට පස්සේ අපි ආයෙත් මේක නමා ගන්න ඕන මෙන්න මෙහෙම. මේ විදිහට නමලා අපි ඒ වගේ හතර පාරක් ඒ විදිහට නමනවා දිග අරිනවා. එහෙම හදා ගන්න ඕන. ඒතර තමයි පප්පේෂි ලේයර්ස් හැදෙන්නේ පප්පේෂි ලේයර්ස් හැදෙන්නේ. අන්න එතකොට මේ හතරවෙනි පාර ලාස්ට්. සබ් මේක කපා ගන්න ඕන. තමන්ට ඕන ගාන වලට. හදාගත්ත පේස්ට් ඩෝ එකට ෆිලින් එකක් දාගන්න. මොකක්ද දාගන්න මේ චොකලට් එක. ඔයාලට පුළුවන් චිකන් ඩබල් දාන්න පුළුවන්. මේකේ චිකන් ෆිලින්ස් වර්ග ভেජිටබල්ස් ෆිලින් ඕන එකක් දාන්න පුළුවන්. ඒක වොෂ් කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේව නමන්න. පොඩ්ඩක් ලාවට තද කරගන්න. මෙච්චරයි. ඊට පස්සේ අපි මේක oven දාන්න ඕන සෙල්සියස් 180 විනාඩි 18ක්. Pastry. මේ කඩලා බලමු.